මෙම හෙටට නියමිත කාන්තා දිනය සම්බන්ධයෙන් ලෝක කාන්තා දිනය සම්බන්ධයෙන් සියලුම කාන්තාවන්ට තමන්ගේ පවුල ජීවත් කරවීමට තමන්ගේ පවුල දියුණු කිරීමට විශාල කාර්යභාරයක් කරන සියලුම කාන්තාවන්ට මගේ උත්තමාචාරය ප්‍රදානය කරන ගමන්ම ඔවුන්ට සුබ පතනවා. අපි හොඳ හෙට දිනක් උදා කරන්න අපි සියලු දෙනාටම හැකියාව ලැබෙයි කියලා ප්‍රාර්ථනා කරනවා. වගේම දේවිකා කුටිතොක්කු මැතිමියත් වගේම පංචමි මැතිමියත් හෙට කාන්තා දිනය සම්බන්ධයෙන් සජිත් ප්‍රේමදාස නායකතුමාගේ විශේෂ වැඩසටහනක් සම්බන්ධයෙන් අදහස් ඉදිරි දක්වයි. ඒකම මම බලාපොරොත්තු වෙනවා විශේෂයෙන්ම කරලියට පැමිණලා තියෙන දේශපාලන වශයෙන් වැදගත් වන මැතිවරණ සම්බන්ධයෙන් වචන කීපයක් ප්‍රථමයෙන්ම සඳහන් කරන්න. අපිට ඉදිරිය තියෙනවා ප්‍රධාන වශයෙන්ම ජනාධිපතිවරණය නොවැම්බර් 18 වෙනිදා වෙනකොට අපි අනිවාර්යයෙන්ම රටේ ජනාධිපතිවරයෙක් පත් කරගත යුතුයි. ඒක ව්‍යවස්ථානුකූලව ඒ වගේම නීත්‍යානුකූලව ලෝකයේ සියලුම රටවල් තමන්ගේ ව්‍යවස්ථාව අනුව ඊටම පැහැදිලිව අනුගමනය කරන ක්‍රියාපටිපාටියකින් තේරීපත් වෙන ජනාධිපතිවරයෙක් මේ රටෙත් අපි නොවැම්බර් 18 වෙනිදා වෙනකොට පත් කරගත යුතුයි. ඉතින් බලාපොරොත්තු වෙනවා මේ අපි වැටලා තියෙන ව්‍යසනයෙන් පසුගිය අවුරුදු 4-5 වගේ කාලය තුල මේ රට ඇද වැටලා තියෙන තත්වයෙන් මුදා ගන්න අපිට ඉදිරි මැතිවරණයේපත් වෙන ඒ ජනාධිපතිවරයාට සහ ආණ්ඩුවට හැකියාව ලැබෙයි කියලා. ඉතින් විශේෂයෙන්ම ඒ කාරණේ සම්බන්ධයෙන් අපි අදහස් දක්වද්දී නොයෙකුත් මත ඒ වගේම දේශපාලනික වශයෙන් නොයෙකුත් අදහස් ඉදිරිපත් වෙන අදහස් සම්බන්ධයෙන් මගේ අදහස් කීපයක් මම ඉදිරිපත් කරන්නම්. නොවැම්බර් 18 වෙනිදා පැවැත්වෙන මැතිවරණයට අනිවාර්යයෙන්ම ඔක්තෝබර් 18 වෙනිදා නොවැම්බර් 18 වෙනිදා ජනාධිපතිවරයෙක් පත් වෙලා තිබිය යුතුයි රටේ. එතකොට ඔක්තෝබර් 18 වෙනිදා වෙනකොට අනිවාර්යයෙන්ම ඒ ජනාධිපතිවරයා පත් වෙන ක්‍රියාපටිපාටය සම්පූර්ණ කරලා තිබිය යුතුයි. එතකොට නොවැම්බර් 18 වෙනිදා ජනාධිපතිතුමා ඒ දුර කාලය අවසන් වෙනවා. එතකොට ඔක්තෝබර් 18 වෙනිදා වෙනකොට ජනාධිපතිවරයෙක් පත් කරලා තිබිය යුතුයි ඉදිරි ක්‍රියාපටිපාටිය ක්‍රියාත්මක වීම සඳහා. එතකොට අපිට ඊට මාස දෙකකට කලින්වත් ජනාධිපතිවරණයක් ප්‍රකාශයට පත් කරලා ජනාධිපති පත් කර ගැනීමේ ක්‍රියාවලිය ආරම්භ කළ යුතුයි. එතකොට අගෝස්තු මාසයේ වෙනකොට මේ ක්‍රියාදාමය ආරම්භ කළ යුතුයි. ඊට අවශ්‍ය මුදල් වෙන් කරලා තියෙනවා රුපියල් බිලියන 10ක්. මැතිවරණ කොමසාරිස් කාර්යාලයට මම කතා කරා. ඉතින් ඔවුන් සූදානම් මේ මැතිවරණයට. දැන් බලාපොරොත්තු වෙනවා ඉන්න ජනාධිපතිතුමා මම හිතන්නේ එතුමා උපරිම උත්සාහයක යෙදෙනවා එක එක අදහස් ඉදිරිපත් කරලා ජනමත විචාරණයක් ගැන අදහස් ඉදිරිපත් කරනවා, පළාත් සභා මැතිවරණයක් ගැන අදහස් ඉදිරිපත් කරනවා, පාර්ලිමේන්තු මැතිවරණයක් ගැන අදහස් ඉදිරිපත් කරනවා. මේ තුනෙන්ම අපිට ඕනනම් පාර්ලිමේන්තු මැතිවරණයකට විවස්ථානුකූලව අපිට යන්න පුළුවන්. ඒකටත් අපි සූදානම්. අපි බලාපොරොත්තු වෙනවා අපි අභියෝගයක් ඉදිරිපත් කරන ජනාධිපතිතුමාට එතුමා සූදානම් නම් එතුමාට කණ්ඩායමක් ඉන්නවා නම් එතුමාට පොහොට්ටුවේ හෝ මන් දන්නේ යම් මන්ත්‍රී පිරිසක් එතුමාට එකතු කරගන්න පුළුවන් නම් අපි අභියෝග කරනවා පාර්ලිමේන්තු මැතිවරණයකට වුණත් අපි සූදානම් ඕනම දිනයක. ඒ වගේම ජනාධිපතිවරණයටත් අපි ඊටත් වැඩිය සූදානම් කියන එකත් අපි මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා නීත්‍යානුකූලව ඒ ආකාරයෙන් මොන අදහස් දැක්වුවත් රටේ යම්කිසි මං හිතන්නේ කුතුහලයක් වගේම සැකයක් මතු කරන්න අදහස් ඉදිරිපත් කළ ජනාධිපතිතුමා මේ මැතිවරණ පවත්වන්න නැති මම හිතන්නේ වපසරියක් එතුමා ක්‍රියාත්මක කරන්න හැදුවත් ජනතාව අතර බියක් ඇති කරන්න හැදුවත් ඒක නීත්‍යානුකූලව එතුමාට කරන්න බෑ. ඒ කාටවත් ඒක වළක්වන්න බෑ. අනිවාර්යයෙන්ම ජනාධිපතිවරණය මේ අවුරුද්දේ පවත්වනවා. ඊට කලින් ඕනනම් පාර්ලිමේන්තු මැතිවරණයක් පැවැත්වීමට කාලයක් තියෙනවා. ඉතින් මේ දෙකටම අපි සූදානම් කියන එක තමයි මේ අවස්ථාවේ ප්‍රකාශ කරන්න තියෙන්නේ. ප්‍රශ්න මොනවද තියෙනවද එතුමාට මේ මැතිවරණය සම්බන්ධයෙන් අහන්න මේ වෙලාවේ ඉදිරිපත් කරන්න පුළුවන්. නෑ අපිට මම හිතන්නේ එතුමාලා නම් කිසිම අභියෝගයක් වෙන්නේ නෑ. ඒකට හේතුව තමයි මම හිතන්නේ කොටස් කීපයකටම කැඩිලා රනිල් වික්‍රමසිංහ මැතිතුමාට මම හිතන්නේ දෝෂාරෝපණය කරපු විශාල තරුණ මන්ත්‍රීවරු පිරිසක් අද ඇමතිකම් ලබාගෙන රනිල් වික්‍රමසිංහ මහත්තයාත් එක්ක එකතු වෙලා ඉන්නවා. ඉතින් ප්‍රසන්න රණතුංග මහත්මයා ඇතුළු
විශාල පිරිසක් නාමල් රාජපක්ෂ මහත්තයාගෙන් සහ බැසිල් රාජපක්ෂ මහත්තයන් ඉවත් වෙලා අද රනිල් වික්‍රමසිංහ මහත්තයත් එක්ක එකතු වෙලා තියෙනවා. ඉතින් ඒ වගේම තව කොටසක් කැඩලා ඉවත් වෙලා තියෙනවා. තව කොටසක් කැඩලා ඉවත් වෙලා අපිත් එක්ක එකතු වෙලා තියෙනවා. ඉතින් මේ ආකාරයෙන් බැසිල් රාජපක්ෂ මහත්තයාගේ පොහොට්ටුව CC කඩ වෙද්දී අපේ පක්ෂ ශක්තිමත් වෙලා තියෙනවා. ඉතින් අපිට දකින්න පැහැදිලි වෙන සමයි සමග ජන බලවේගයට විශාල පිරිසක් එකතු වෙලා තියෙනවා. අනිත් පක්ෂ වලට එහෙම එකතු වෙලා නැහැ. අනිත් පක්ෂ කැඩිලා වෙන් වෙලා යන්නේ නමක් නැතුව මොන මැතිවරණයේද තියන්නේ මොන මැතිවරණයේද උපරිම පරාජය ලැබෙන්නේ කියන දේ සම්බන්ධයෙන් තමයි අවම කරගන්න ගැනීමේ කාර්යයක තමයි රනිල් වික්‍රමසිංහ මහත්මයා සහ මහින්ද රාජපක්ෂ මහත්තයා වෙනම නාමල් රාජපක්ෂ මහත්තයා වෙනම බැසිල් රාජපක්ෂ මහත්තයා වෙනම කණ්ඩායම් හතරකට බෙදිලා මේ වෙනකොට තරඟ වදින්නේ. අපි පාර්ලිමේන්තු මැතිවරණයකට එකගයි. අපි ඕන මැතිවරණයකට අපි බලාපොරොත්තු වෙනවා. මේ හැබැයි පාර්ලිමේන්තු මැතිවරණ ඉස්සරහට දාලා ජනාධිපතිවරණයට අකුල් හෙලන්න බෑ. ජනාධිපති මැතිවරණයට තමයි අපි සූදානම්. හැබැයි ඊට ඉස්සරින් පාර්ලිමේන්තු මැතිවරණයක් පවත්වනවා නම් ඒකට අපිට ප්‍රශ්නයක් නෑ. හැබැයි පාර්ලිමේන්තු මැතිවරණයක් ගැන කතා කරන්නේ රනිල් වික්‍රමසිංහ මහත්තයාගෙන් අර පොඩි කොටස කඩා ගන්න. මොකද පාර්ලිමේන්තු මැතිවරණයක් දැම්මොත් UMP එකකින් තමයි ශයන් සේමසිංහලට අමනුගමලට මහින්ද ආනන්දලට මේ කට්ටියට ඡන්ද ඉල්ලන්න වෙන්නේ. එතකොට ඒගොල්ලන්ට පොහොට්ටුවෙන් ඉල්ලනවාද? රනිල් වික්‍රමසිංහ මහත්තයාගෙන් ඉල්ලනවාද කියන තීන්දුවට එන්න වෙනවා. එතකොට බැසිල් රාජපක්ෂ මහත්තයා තමන්ගේ ගොඩ රැක ගන්න හරි කරන උපක්‍රමය තමයි පාර්ලිමේන්තු මැතිවරණ ඉස්සරහට දානවා. එතකොට අර රනිල් වික්‍රමසිංහ මහත්තයත් එක්ක ඉන්න කොටස ජනාධිපතිවරණයට සූදානම් වෙන ගමන්ම පාර්ලිමේන්තු මැතිවරණයේදී අත්තක් හොයා ගන්න වෙනවා. එතකොට ඒ ප්‍රශ්නෙට තමයි එතුමන්ලත් මම හිතන්නේ කිසිම මැතිවරණයකට සූදානම් නැහැ. ඒගොල්ලන් හදන්නේ කොහොම හරි මේ කැඩිලා විසි වෙලා සුණු විසි වෙලා යන පක්ෂය රැක ගැනීමේ ප්‍රයත්නයක් තමයි එතුමන්ලා දරන්නේ. නෑ මං හිතන්නේ මම ඒ පොත නොගැහුවා නම් හොඳයි කියලා මම දැක්කහම පොත දකින්නට මට හිතුනේ එතුමා විවේක සුවයෙන් මේ අර මේ ජනතාවගේ වෛරය සහ මම හිතන්නේ තරහ ආපහු අවසන වැඩක් ජනතාව ඉතාමත් අමාරුවෙන් ජීවත් වෙන්නේ. මම ගම්පා රැස්වීම කරනකොට මම අහන්නේ ජීවත් වෙන්න බෑ. මෙතනින් පල්ලෙහාට වැටෙන්න තැනක් නෑ කියලා තමයි ජනතාව කියන්නේ. ඒතර මම ජනතාවෙන් ඇහුවා ඔබතුමාලට දැන් ලයිට් බිල කීයද? සාමාන්‍යයෙන් 6000ක් 7000ක්. එතකොට අවුරුදු 3කට කලින් අපේ ආණ්ඩුව කාලේ 700යි 600යි 10 ගුණයකින් වැඩි වෙලා. ඒතර මම ජනතාවෙන් ඇහුවා මේ තත්ත්වෙට වැටෙයි කියලා කවදාවත් හිතුවද කියලා. ජනතාව කියනවා කවදාවත් හිතුවේ නෑ මේ අවුරුදු 70 තුල මෙහෙම ව්‍යසනයක් මෙහෙම උවදුරකට ජනතාව ලක් වෙයි කියලා. හැබැයි මම කියනවා ඒතකොට ජනතාවෙන් අහනවා මෙතනින් පල්ලෙහාට ආයේ වැටෙන්න තැනක් නෑ. ඒ හින්දා යම් ඕන විකල්පයකට හිතා ගන්න බැරි විකල්පයකට යන්නම් කියන එකත් සමහර ජනතාවගේ අදහසක් තියෙනවා. ඒතර මම උන්ට පැහැදිලි කරලා දුන්නේ මීට වැඩිය ගොඩාක් පල්ලෙහාට තව වැටෙන්න පුළුවන්. මීට වැඩිය අපි පස් කන මට්ටමට වැටෙන්න පුළුවන්. මොකද කලින් වගේ නෙමෙයි ඩොලර් බිලියන 90ක ණයක් 95ක කළමනාකරණය කරගන්න බැරි නම් අපිට ණය ගෙවන්න සිදු වෙනවා එන අවුරුද්දේ මැද හරි වෙනකොට වගේ. ඒතර ඒක කළමනාකරණය කරගන්න බැරි නම් අපිට ඩොලර් බිලියන 15ක් බැඳුම් කර මුදල් අපිට අනිවාර්යයෙන්ම ගෙවන්න ඕනේ ඉතා ඉක්මනින්ම. අනිත් රටවල් එක්ක තියෙන අපිට ඩොලර් බිලියන 45ක ගනුදෙනු අපි අනිවාර්යෙන් බේර ගන්නවා. හැබැයි ඒක බේර ගන්න බැර නම් අපිට තෙල් ගේන්න බැරි වෙනවා. අපිට පෙට්‍රල් ගේන්න බැරි වෙනවා. අපිට ඩීසල් ගේන්න බැරි වෙනවා. ඒතර අර අරගලය තිබූ කාලයේම තත්ත්වය නැවත උදා වෙන්න පුළුවන් ඉතා ඉක්මනින්. ඒ උදා වෙනකොට අපිට ලයිට් දැන් එන්නේ එල් නීනෝ අවුරුදු එකමාරක් වහින්නේ නැහැ කියලා තියෙනවා. ඒතර ඒ වහින්නේ නැතිකොට අපිට විදුලිය නිෂ්පාදනය කරන්න බැරි වෙනවා. ඒතර ආයේ තෙල් වලින් අපිට නැවත විදුලිය නිෂ්පාදනය කරන්න සිදු වෙනවා. ඒතර අපිට ලයිට් නැති වෙනවා. ඒතර ලයිට් කපනවා. ඒතර ටුවරිසම් අපිට ලක්ෂ 2කමාරක් මේ අවුරුද්දේ ආවා. ගිය අවුරුද්දේ. මේකේ අපි ලක්ෂ බලාපොරොත්තු වෙන අඩුම ගානේ සමාවෙන්න මිලියන 2කමාරක්. මිලියන ලක්ෂ 25ක් සමාවෙන්න. ලක්ෂ 25ක් විදේශ සංචාරකයෝ. ඒතර ඒකෙන් ඩොලර් බිලියන 6ක් 7ක් වගේ ප්‍රමාණයක් එනවා. එතකොට අපි බලාපොරොත්තු වෙනවා 3ක් මේක. 3කමාරක් බවට පත් කරගෙන යම්කිසි සහනයක් ලබා ගන්න ආර්ථිකයට ඩොලර් ප්‍රමාණයක් ලබා ගන්න. ඒතර ඒක නැති වෙනවා. ආපහු අමාරුවෙන් මේ සංචාරක ව්‍යාපාරය අපි ගොඩනගාගෙන ඉන්නේ. රටේ යම්කිසි සාමාන්‍ය තත්ත්වයක් උදා කරලා. එතකොට මේ සංචාරක වෙන්නේ නැත්නම් ජනතාව හිතා ගන්න බැරි තත්යකට මේ තියනවට වැඩිය 10 ගුණයක අමාරුවකට වැටෙන්න පුළුවන්. ඒ වැටෙනකොට ඊළඟ එන විකල්පය ඔය ගෝඨාභය මහත්තයා ලියුව පොතට වැඩිය ගොඩක් වෙනස් පොතක් ලියන්න වෙන්නේ. හැබැයි සම්බන්ධව ඕම නිකන් සරල උත්තරයකටත් වැඩිය ඔහුගේ අන්තර්ගතයේ තියෙනවා ජාත්‍යන්තර අනුග්‍රහය සහිතව මේක සිදු කරේ කියන. එතකොට ඔබතුමාලා කරගෙන ඉඳලා තියෙනවා.
දැනගත්තේ නැද්ද මේක ජාත්‍යන්තර අනුග්‍රහයෙන් කරපු දෙයක් කියලා? මේවා නිකන් බුරු කතානේ. මේවට නිකන් අපි මේ උප්පැන්න හොයනවා. ඔබතුමාලා ඔක්කොමලා අපි අරගලයට ගියේ මේ වෙන මොකටද? ජීවත් වෙන්න බැරි හින්දානේ. අනිවාර්යෙන් ඔබතුමා එහෙම අඳුරන්නේ නැහැ. හැබැයි අනිවාර්යෙන් ඔබතුමා අරගලේ ඉන්න ඇති. ඔබතුමායි මූණෙන් පේනවා අරගලේ හිටපු ස්වභාවය. එතකොට අපි සියලු දෙනාම මේ අරගලයට ගියේ වෙන අමාරුවකට නෙවෙයි ජීවත් වෙන්න බැරි හින්දා. දේශපාලන දෙයක් හින්දා නෙවෙයිනේ. මදුරුවෝ කනකොට, ලයිට් නැති වෙනකොට, ළමයි අඬනකොට, කණ්ඩ බොණ්ඩ දෙන්න නැති වෙනකොට, පෙට්‍රල් ටික නැහැ, ඩීසල් ටික නැහැ, බඩු ගේන්න නැහැ, සල්ලි නැහැ, රැස්සාවක් නැහැ, දින රැකියා කරන. ආ ඉතින් ඔහොම නෙවෙයි කවුරුවත් ඕනේ නැහැ. මේක මේ හැබැයි ඌට වැඩිය තත්ත්වයක් උදා වෙලා අඩුම ගානේ ගෝඨාභය රාජපක්ෂ දාලා ගියා. සමහරලාට වැරදි පුද්ගලයෝ ආවොත් එහෙම නොයා ලක්ෂයක් දෙකක් මරණකම්ම මේක මේ රට විනාශ වෙන්න පුළුවන්. ඉතින් ඒන තත්ත්වය ඉතා භයානකයි කියන එක මම කලින් ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගෙනුත් මම මේ අනතුරු ඇඟවීම දැක්කුවා. එතුමාට අත්දැකීමක් නැහැ පරිපාලනය සම්බන්ධයෙන්. කොළඹ පිටරි ටිකක් ගැහුවට අයියගෙන් සල්ලි හම්බ වෙන ඕන තරම් ඒක දක්ෂතාවයක් නෙමෙයි. ඉතින් ඒ පරිපාලනයේ අත්දැකීමක් නැතුව මේ රට පාලනය කරන්න බෑ කියන එක අපි කිව්වා. ඉතින් මීට වැඩිය පරිපාලන අත්දැකීමක් නොමැති සමහර රසාවක් හෝ ව්‍යාපාරයක් හෝ නොකරන පුද්ගලයෝ පවා බලයට ගේන ජනතාව සමහරලාට මේ වෛරය තුලින් අදහස් දක්වන්න පුළුවන්. ඒකයි අපි කියන්නේ මේක හොඳට අධ්‍යයනය කර ජනතාවගේ මේ අමාරු කාලයක් මේ ලංකාව මෙතනින් එහාට විනාශ වුණොත් අය ගොඩ ගන්න බෑ. තාමත් අවස්ථාවක් තියෙනවා ලංකාව ගොඩ ගන්න පුළුවන්. මේක අපිට සම්පත් ප්‍රමාණයක් තියෙනවා. රට වටේට තියෙනවා අපිට සුළං විදුලි බලාගාර නිෂ්පාදනය කරන්න පුළුවන්. ආසියාවේ තියෙන හොඳම තත්ත්වයේ තියෙන ලංකාවට වෙන කිසිම රටකට නැහැ. ඒකේ තියෙනවා ගිගාවොට් 65ක් අපිට නිෂ්පාදනය කරන්න පුළුවන් රට වටේට. ඉන්දියාවට ඒක නැහැ. පාකිස්තානට ඒක නැහැ. තායිලන්තෙට නැහැ. මැලේසියාවට නැහැ. අපිට තෙල් දැන් ඕනේ නැහැ. අපිට මේකම ඇති. ඒ කියන්නේ ගිගාවොට් එකක් නිෂ්පාදනය කරන්න ඩොලර් බිලියන 6ක් විතර යනවා. ඉතින් අපිට රටවල් 7-8ක් එක අපිට සම්බන්ධකම් ඇති කරගෙන ඒගොල්ලන්ට අවුරුදු 30ක බිල්ට් ඔපරේෂන් ට්‍රාන්ස්ෆර් ක්‍රමයකට අපිට ඒගොල්ලන්ක 60ක් ඒගොල්ලන් ලාභ ගන්නවා 40ක් ඒ අවුරුදු 25 තුල අපිට ලාභ දෙනවා. මෙන්න මේ ක්‍රමයක් තුල අපිට පුළුවන් නම් මේ විදුලිය ජනනය කරන්න අපිට මේ රට ගොඩ ගන්න පුළුවන් එක ක්‍රමයක් පමණයි. තව ගොඩක් දේවල් තියෙනවා. මොලේ තියෙන හොරකම් කරන්නේ නැති කොමිස් ගහන්න නැති හොඳ නායකයෙක් එක්ක හැබැයි හොඳ කණ්ඩායමකුත් වෙන්න ඕනේ. දැනුමක් තියෙන වැඩ කරන්න පුළුවන් ගාම්සා නායකලා මහත්තයලා වගේ ලලිත් අතුල මුදලි මහත්තයලා වගේ අපිට 94 ඉඳලා ඒ වගේ නායකයෙක් බිහි කරන්න ඒ වගේ නායකයෙක් බිහි කරන්න අවස්ථාවක් හම්බුන්නේ නැහැ. රනිල් වික්‍රමසිංහ කියන සාධකෙ හින්දා. ඉතින් බලාපොරොත්තු වෙනවා ඒ සංවර්ධනය කරන්න පුළුවන් කණ්ඩායමක් අපේ ඉන්නවා. ඉතින් ගෝඨාභය රාජපක්ෂ මහත්තයා ওই පොත ලිව්වේ නැත්තම් වඩා හොඳයි. ජනතාවගේ ආපහු අර අමාරුවෙන් ජීවත් වෙන ජනතාව ආපහු අනවශ්‍ය මිනිස්සු මතක් කරන්න පටන් ගන්නවා ওই පොත දැක්කහම. දැන් කාන්තා දිනයක් එනවා. අපිට පේනවා දැන් ජාතික ජන බලවේගයේ ජනතා විමුක්ති පෙරමුණ කණ්ඩායම් කාන්තාව ඔක්කොම එක මිටට අරගෙන විශාල රැලි පවත්වනවා. විශාල ජනතාවක් කාන්තාව ප්‍රමාණයක් සහභාගී වෙනවා. බුදුමාට අභියෝගයක් නෙමෙයිද? මිනිස්සු කියන්නේ රැල්ල මාලිමාවට කියලා. ඔබතුමාලා ඔක ගීතන්දෙත් කිව්වනේ. ජනතාව එකතු කරන එකයි ඔය පුටු තියලා ඉඳවලා ලොකු රැල්ලක් ඇති කරන එකයි පුළුවන්. නෑ මාලිමාව අනිවාර්යයෙන්ම යම්කිසි මේ ජනතාවගේ මේ වෛරය තුලින් යම්කිසි ආකාරයක රැල්ලක් ගන්න හැකියාව ලැබිලා තියෙනවා. ඒක අපි නෑ කියන්නේ. ජනතාවගේ වෛරය අවුස්සලා අපි කොහෙවත් හිටියේ නෑ කිව්වට මහින්ද රාජපක්ෂ මහත්තයාගේ දකුණු අත වගේ වැඩ කරේ අනුර කුමාර සාන මහත්තයා සහ කණ්ඩායම. අපි හිටියේ නෑ. සජිත් ප්‍රේමදාස මහත්තයා මහින්ද රාජපක්ෂ මහත්තයාත් එක්ක වැඩ කරලා නෑ. එතකොට රනිල් වික්‍රමසිංහ මහත්තයා සහ මලික් සමරවීර මහත්තයාත් එක්ක ළඟින්ම වැඩ කරලා ඒ ආණ්ඩුවේ දූෂණ කමිටුවේ සභාපති වෙලා ආණ්ඩු කරේ අනුර කුමාර සානායක. ඇමතිකන් දැරුවේ චන්දිකාගේ ආණ්ඩුවේ අනුර කුමාර සානායක. එතකොට හැබැයි ජනතාවට අර වෛරය තුලින් මේ පක්ෂ ඔක්කොම බලේ හිටියා කියලා වෛරය තුලින් ඔවුන් බලාපොරොත්තු වෙනවා යම් වාසියක් ලබා ගන්න. ඒ වාසියත් යම් තුරකට මේ වෙනකොට ලබා ගන්න තියෙනවා. හැබැයි ජනතාවට අපි දැනුවත් කරොත් හරියට මේ වෛරය තුලින්ම මේ අපේ ප්‍රශ්න විසඳ ගන්න පුළුවන්ද කියන දේ සම්බන්ධයෙන් අපි හරියට දැනුවත් කරොත් අපේ සම්පූර්ණ අපි යාන්ත්‍රණය දියත් කළා නෑනේ මේ වෙනකොට. අපි පොඩ අපි දියත් කරන්නේ ජනතා විමුක්ති පෙරමුණේ සම්පූර්ණ යාන්ත්‍රණය දියත් කළා හමාරයි දැන්. ඊට පස්සේ අපේ දියත් කරන්නේ සැප්තැම්බර් මාසයේ වෙනකොට. අපි බලාපොරොත්තු වෙන්නේ ජනාධිපතිවරණයට තව මාස 5ක් 6ක් තියෙනවා. ඒ වෙනකොට අපිට පීක් වෙන්න බෑ හරි වෙලාවට. හරි වෙලාවට පීක් වෙන්න ඕන නම් අපි මේ වෙනකොට අපි යාන්ත්‍රණය දැනටමත් මගේ ජය වැඩසටහන යටතේ පළාත් පාලන දිස්ත්‍රික් අපි 10ක් මේ වෙනකොට ඉවර කරලා තියෙනවා. සාමාන්‍ය එක දිස්ත්‍රික් එක 600ක් 700ක් පළාත් පාලන මන්ත්‍රීවරු අපි හම්බෙලා තිබ්බේ නැහැ. ඒ ශක්තිමත් කිරීම තුලින් බලාපොරොත්තු වෙනවා තව වැඩසටහන් විශාල ප්‍රමාණයක් තුලින් බලාපොරොත්තු වෙනවා අපි ඡන්දේ එනකොට විශාල ක්‍රියාදාමයක් පක්ෂය තුලින් දියත් කරලා ඒ ජයග්‍රහණය ලබා ගන්න. දැන් සමහර වෙබ්බඩේ මේ වෙනකොට වාර්තා කරලා තියෙනවා රනිල් තමයි
ඒ රනිල් පුදු අපේක්ෂා හංසේනා රවි කරුණාක මහත්තයයි රනිල් මහත්තයයි මලික් සමරක මහත්තයයි තවත් 3-4 දෙනෙක් එයි. එතකොට නාමල් රාජපක්ෂ මහත්තයා වෙන ගමනක් යනවා. බැසිල් රාජපක්ෂ මහත්තයා ඇවිල්ලා දැන් අලුත් ගමනක් යන්න ඔබතුමා කිව්ව විදිහට උත්සාහ කරයි. මහින්ද රාජපක්ෂ මහත්තයාත් වෙනම තැනක ඉන්නවා. ඉතින් අපිට ස්ථාවරයක් අපිට දකින්න ලැබෙන්නේ නැහැ පොහොට්ටුව සහ එක්සත් ජාතික පක්ෂය තුලින්. දැන් බලාගෙන ඉමු මොකද වෙන්නේ කියලා අපිට දැම්ම කියන්න බෑ මොනවා වේද කියලා ඒ කණ්ඩායම් කීපයකට කැඩලා තියෙන්නේ. හරි. ඔව්. පොතත් මම හිතන්නේ වෙන කවුරු ලියන්න නැත්නම් අනිවාර්යයෙන්ම එතුමාගේ ඒ කාලේ කරපු ක්‍රියාදාමය බැලුවොත් මම හිතන්නේ ඉතාමත් මම හිතන්නේ කිසිම තැකීමකින් සහ අවබෝධයකින් තොරව තමයි එතුමා රට පාලනය කරේ. ඉතින් මම හිතන්නේ එතුමා කතා නොකරම හිටියනම් තමයි මම හිතන්නේ වැදගත් වෙන්නේ. ජනතාවගේ වෛරය සහ ආපහු විශාල උද්ඝෝෂණයක් ආපහු නිර්මාණය කරන එක තමයි මම හිතන්නේ ඒකින් සිදු වෙන්නේ. බොහොම ස්තුතියි. මම බලාපොරොත්තු වෙනවා දැන් දේවිකා කොටිතුවක මැතිතුමියට පෞල් රජේ පෞල් සියලුම දෙනාට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා. දෙපයින් නැගී සිටීමට වෙරවීරිය දරන අභීත කාන්තාවනි, විටක නුඹ මවක්, විටක නුඹ බිරිඳක්, තවත් විටක සහෝදරියක්, තවත් විටක නැගණියක්, තවත් මොහොතක සෙනෙහබර හිතවතියක්. නුඹට මට කළ නොහැක්කක් නොමැත. උදාවෙන සූර්යාමෙන් අවදිවන ඔබ හිරු හා සමානව දෙන ආලෝකයද ඒ හා සමානව යම් විටක පතුරුවා රශ්මියසේද ප්‍රතිචාර දැක්විය හැකි වුවත් ඉරසේ නොසෙල්මන්ව සිටින්නේ නුඹ සතුව ඉවසීම, දයාව, කරුණාව, නිහතමානී බව සහ හෘදයාංගම බව නිසා නොවේද? දුක් පීඩා බාධක කම්කටොළු මැද ජීවිතය ජයගන්න උරදරන කාන්තාවන් වෙනුවෙන් ජාත්‍යන්තර කාන්තා දින සැමරුමට මගේ හෘදයාංගම සුබ පැතුම් පළමු කොට එක් කර සිටිනවා. මම රජයේ පවුල් සෞඛ්‍ය සේවා සංගමේ සභාපතිනි දේවිකා කොඩිතුවක්කු. ජාත්‍යන්තර කාන්තා දින සැමරුම මාර්තු මාසේ 8 වෙනි දිනට යෙදී තියෙනවා. මේ මොහොත වන විට ජාත්‍යන්තර කාන්තා දින සැමරුම අති උත්කර්ෂවත් අන්දමින් සමරන්න විපක්ෂ නායකතුමන් ගරු සචිත් ප්‍රේමදාස මැතිතුමා මේ වන විට අපිත් එක්ක අත්වැල් බැඳගෙන කටයුතු කරනවා. මේ උත්තරීතර මව් පදවිය තමයි කාන්තාව කියන චරිත තුල අති විශේෂිත වන්නේ. මේ වන විට අපේ රට ආර්ථිකමය වශයෙන් දැඩි අර්බුදකාරී තත්ත්වයට පත් වෙලා තියෙන මොහොතක අපි දන්නවා මේ අර්බුදයෙන් දැඩි පීඩාවකට ලක් වෙලා තියෙන්නේ මේ රටේ කාන්තාවන්. මොකද මේ කාන්තාවට කුස්සියේ හරඹය කරගන්න අද හැකියාවක් නැහැ. දරුවන් බඩගින්නෙන් කෑම ටිකක් ඉල්ලන මොහොතක, දරුවන් බඩගින්නට කිරිවීදුරක් ඉල්ලන මොහොතක අම්මාට ඒ සපයන්න නොහැකි තත්ත්වයක් වෙලා තියෙනවා නම් ඒ අම්මා කියන චරිතයේ හද ගැස්ම අපි කාටත් දැනෙනවා. මොකද අපි හැම දෙනාටම අම්මා කියන චරිතයත් එක්ක නැගිටිච්ච අය තමයි අපි. එතකොට මේ අම්මා මොන ආකාරයටද අපිව පෝෂණය කරන්න උත්සාහ ගත්තේ කිව්වනම් ඇයගේ ලේ කිරට හරවලා පොවලා කුඩා කලා අපි පෝෂණය කළා නම් මේ ඇවිදින්න පුළුවන් වෙලාව වෙනකොට බත් අහුරක් ඉල්ලනකොට දෙන්න නැත්තම්
ඒ අම්මගේ හදවත මොනතරම් කම්පා වෙනවද? අද මේ අපේ රටේ මේ අම්මාවරුන් හඬන්නේ ඒ දුක් ගැහැටත් සමග. අපේ විපක්ෂ නායකතුමා ගරු සජිත් ප්‍රේමදාස මැතිතුමා මේ පිළිබඳව මනා අවබෝධයකින් යුක්තව හිතලා ගර්භණී මව්වරු 2500කට අධික පිරිසකට යම් පරිත්‍යාගයක් සිද්ධ කිරීමට එකඟතාවය පළ කරලා තියෙනවා. මං හිතන්නේ උත්තරීතරම කාර්යයක්. මෙවන් සිතිවිලි එන නායකයෝ අපි දැකලා නැහැ. කාන්තා දිනය සමරයි යම් කිසි ස්ථානයකට කාන්තාවන් ගෙනැල්ලා පුරුෂ පාර්ශවයේ කතා රැසක් දාලා මේ වගේ කාන්තා දින සැමරුම් තමයි අපි දකින්නේ රට තුල. එවන් රටක මේ උත්තරීතර මව් පදවියට උපහාරයක් විදිහට නැත්තම් ඒකට සරණක් විදිහට මේ කාන්තාවට යම් කිසි ආකාරයෙන් පරිත්‍යාගයක් ලබා දෙනවා නම් මං හිතනවා ඒක උතුම්ම කාර්යයක් කියලා. ඒ විතරක් නෙමෙයි මේ රටේ ප්‍රධානතම කාන්තා රෝහල තමයි කාසල් වීදියේ කාන්තා රෝහල. මෙම කාන්තා රෝහලේ මෙලව එළිය දකින දරුවන්ට යම් කිසි රැකවරණයක් අවශ්‍ය වෙච්ච වෙලාවක ඒ දරුවාගේ අපහසුතාවයක් ඇති වෙච්ච වෙලාවක නවජසූති දරුවන්ට ඉන්කියුබේටර්ස් අවශ්‍ය වෙනවා. නමුත් යම් කිසි අඩුවක් එම රෝහලේ තියෙනවයි කියලා විපක්ෂ නායකතුමාට දැනගන්න ලැබුණු මොහොතේම එතුමාට සිහිපත් වුණේ කාන්තා දිනය. උතුම් වූ මාතෘත්වය මේ රටේ තියෙන විශාලතම කාන්තා රෝහල කියන එක. මේ ගැන හිතලා එතුමාගේ ධන පරිත්‍යාගයෙන් හෙට දිනේදී කාසල් වීදියේ කාන්තා රෝහලට මෙම ඉන්කියුබේටර්ස් පරිත්‍යාග කිරීමක් සිද්ධ වෙනවා. මේ හැම දෙයක්ම කරන්නේ මෙලව එළිය දකින්න ඉන්න දරුවන් ගැන හිතලා. අනාගත මේ රට බාර ගන්න ඉන්න දරුවන් ගැන හිතලා. එහෙමනම් මෙවන් නායකයෙක් එක්ක අත්වැල් බැඳගෙන කටයුතු කිරීමට ලැබීමත් මං හිතනවා අපේ වාග්යක් කියලා. ඒ නිසා රජයේ පවුල් සෞඛ්‍ය සේවා සංගමය ශ්‍රී ලංකාවේ විශාලතම කාන්තා වෘත්තීය සමිතිය විදිහට විපක්ෂ නායකතුමත් සමග සජිත් ප්‍රේමදාස මැතිතුමා සමග අත්වැල් බැඳ ගනිමින් මේ රට නැගී හිටවන්න කටයුතු කරනවායි කියන කාරණය මම මේ අවස්ථාවේදී මතක් කරනවා. බොහොමත්ම ස්තුතියි. මම ඉංග්‍රීසි වලින් කරන්නේ. සිංහලෙනුත් කියන්න ඕනද පස්සේ? පටන් ගන්න ඉංග්‍රීසි වලින් සිංහලෙන් කියන්නත් ඕන පස්සේ. අවශ්‍ය නම් කියන්න සිංහලෙන් කියන්න පස්සේ. Hello everyone. Good day. I'm Panchami Hemavisanti. As we are celebrating National Women's Day in 2024, I would like to bring to your notice the harsh reality faced by the women of Sri Lanka. It is a bitter truth that women in Sri Lanka bear the brunt of the economic crisis. And women, every one of us suffer, but especially women are the silent victims and sufferers of this economic turmoil, which is instigated by a select few in authority in the last government. As you already know, 7 persons in the previous government, those who were in authority, have been convicted by the judiciary as perpetrators, those who have committed economic crimes. They have perpetrated economic crimes in Sri Lanka. So women continue to live in disparity. The misconduct of these 7 people, as you already know, among these 7, 3 of them are Rajapaksa, 3 of them are brothers, Basil, Gorabe, and Mahinda Rajapaksa. And the misconduct of these people, these convicted
perpetrators have left our nation in shambles, leaving these women and children, and also children, I bring children also into this picture, into dire conditions. Women are grappling with loss of employment and income reductions, and they're finding it difficult to feed their children. So under these dire circumstances, we are celebrating Women's Day in 2024. So what I wanted to tell you is that we don't have a rosy picture to paint about the Sri Lankan women as we celebrate this International Women's Day. This is the harsh reality and bitter truth. Although we are celebrating on 8th of March, I'm asking this question from you, can we celebrate that when women are in disparity, when women continue to live in the state of disparity? I will reveal to you more shocking information about Sri Lankan women and how this economic downturn that befell Sri Lanka has affected the lives of women, the quality of lives of women, and how it has tarnished and belittled the dignity of womanhood in Sri Lanka. So the Research and Development wing affiliated to the Office of the Leader of the Opposition has conducted several researches and extensive researches and surveys about the women of Sri Lanka and how they are facing this economic downturn. Shockingly, we have found out several information. You may already know them. For those who don't know, I would like to reveal that. So this team, shockingly, when they are collecting information, we shockingly found out that most of the women in the society have now lost jobs, and their income is drastically reduced. So some of them have no source of income at all, and some have no steady means of income. Most of the women have been left by their husbands, abandoned by their husbands. Some of them, their husbands are ill or disabled, and these women are required to look after their husbands along with the children. And there are single mothers in our society. So if they don't have a proper or steady source of income or no source of income at all, how are they going to sustain their families? How are they going to survive? They have to look after their families. And especially, I forgot to mention that there are some husbands, they don't provide sustenance, they don't give money to these families' well-being and welfare, because they are spending a large chunk of their income on drinking activities or leisure activities. Some drinkers, some husbands are heavy drinkers, so they don't provide sustenance for the family. So women are bearing the brunt of this economic crisis, therefore. So these women, how are they going to sustain their family? Do you already know how they are going to do that if they don't have an economic activity to continue to derive income from? It is shocking to reveal. It is unthinkable, and it is unethical as well. These vulnerable women in society, when they don't have proper income, they are coerced into, they are pushed to some desperate measures, such as obtaining loans from predatory lenders and loan sharks. I stress on this word, predatory lenders and predatory loan sharks. And do you know how are they going to pay that back if they don't have proper income, steady income, or no income at all? How are they going to pay that? This debt gets accumulated over time because they don't have income to pay. Say they obtain 1,000 rupees as a loan from a predatory lender, and she doesn't have an income, but she uses that 1,000 rupees to feed her hungry children, to fill their empty stomachs, or sometimes their husbands. And most of the time, these women remain in hunger. She starves because she doesn't have any food left to eat. So the next day also, she has to find 1,000 rupees to feed her children and the family. So if she doesn't have the income, again, she has to obtain loan. So this is a vicious cycle. This doesn't end. So say, for whatever for somehow she gets 1,000 rupees income, and she cannot use that 1,000 rupees to repay the debt, because she has to use that to feed her family. So when the debt gets accumulated, what is she going to do? These are the findings of our research, the survey.
I'm telling you with proof because we cannot reveal the identities of these women because we have conducted this in a very delicate and subtle manner without revealing the identity of these women and without hurting their feelings. But I want to let you know that this is the harsh reality these women are facing. So when the debts are accumulated, how are they going to repay? They have no means of repaying. So they are coerced into offering sexual favors to these predatory lenders and loan sharks. This is shocking, and this is unthinkable and unethical as well. And also, this is a stark violation of human rights, especially women's rights. So this is what's happening in our society, and against this ugly backdrop, we are celebrating the International Women's Day in 2024. That is why I'm asking again, are we qualified as a nation to celebrate this International Women's Day when our women, our very own mothers are facing this bitter situation when they are coerced into offer sexual favors to predatory lenders and loan sharks. And we are in a dire need of a leadership, a visionary leadership who cares for women and who is a brother to women and who can become a visionary leader, who can guide, who can mitigate this situation. I lack confidence in the present leadership of this country where he doesn't have the capability to mitigate the situation, nor does he have the will to do that because he doesn't feel for women. Every one of us know that. So who feels for women, who cares for women? There's only one leader, and I would recommend leader of the opposition, Sajith Premadasa. He's a brother to all the women in Sri Lanka. He has been the voice of women in Sri Lanka. He will definitely uphold the rights of women, and he will continue to empower women in Sri Lanka in a sustainable manner. So we have hope only in Sajith Premadasa, no other leader when it comes to women's issues. So as we celebrate this International Women's Day, let me tell you that we have only one hope left, that is Mr. Premadasa, that he will mitigate all our problems as women. And I highly recommend this leader because the 2024 is an year of elections. And women have a major and a significant role to play in it because women constitute 52% of the country's population. And if we as women do not make the right choice this time, we have to continue to dwell in this state of disparity because no other leader except Sajith Premadasa can end this disparity. And I assure you that he will definitely look into these issues of women. So as women, and I invite all the women to look into what he has done. Right throughout his political career, he has been engaging in all uplifting women and empowering women in a sustainable manner. And he continues to do that. So in celebration of Women's Day in 2024, leader of the opposition Sajith Premadasa, along with his beloved wife Jalani Premadasa and loving daughter Diyatna Premadasa, is gifting the nation's mothers and newborns with 4.5 million worth of incubators and baby warmers. The event is going to happen tomorrow, that means on 8th of March on International Women's Day at Castle Hospital in Colombo. So this is a fine testament to Mr. Premadasa's unwavering commitment and dedication to empowering women in Sri Lanka. That is why I reiterate, he is the only hope for women in Sri Lanka. So not only that, towards the evening, opposition leaders obviously is also going to honor and respect and celebrate pregnant women, 2,500 pregnant women in A.E. Gunasinghe grounds. The event is going to take place there at 3:30 in the evening on the Women's Day, 8th of March, in the esteemed participation of Honorable Leader of the Opposition, Sajith Premadasa, as well as healthcare experts who will deliver invaluable guidance on the healthcare of these pregnant mothers tomorrow. So I would like to extend a warm and a heartfelt invitation to all of you
to grace this remarkable occasion with your esteemed presence. Thank you so much.